आई बोवाने आलुवने ओनदनुत्मंग आवाइक मासेलिंग श्रीलंका पे यूट्यूब चैनल लेकिन इतामत साधारण मुदलक वियदम करलम लेदीगान पुलवान वटिनानी वसक समगतर्मा क्रिशाली डमाक करगेना एहेनाम अपि यमु वीडियो एकट දැන් මම ගෙනාවේ ගම්පහ දිස්ත්‍රික්කයේ දියුලපිටිය නගරයට ආසන්නව දුණගහ දකුණු කෙහෙල්ලැල්ල ප්‍රදේශයේ පිහිටලා තියෙන පර්චස් 95ක විශාලත්වයක් සහිත ඉඩමක් සමග වටිනා නිවසක් නිවසේ ඉඳන් දියුලපිටිය නගරයට ඉක්මන් වේලාවකින් ළඟා වෙන්න පුළුවන් ප්‍රධාන පාරේ ඉඳන් නිවසට තියෙන්නේ කිලෝමීටරයක පමණ දුරක් වගේම නිවසටම එන්න පුළුල් මාර්ග පහසුකම් තියෙනවා මේ නිවස නිදන කාමර හතරකින් නාන කාමරයකින් සාලයකින් මුළු තැන්ගේකින් වරෙන්ඩාවකින් හා පිටත නාන කාමරයකින් සමන්විත වෙනවා නිවස බිමට සිමෙන්තිය දාලා වැඩ බොහෝමයක් අවසන් කරලා තියෙනවා කියලාත් ඔයාලටම පේනවා ඇති ඒ වගේම මේ ඉඩම ගැන කිව්වොත් ඉඩමේ පළදාව සහිත පොල් ගස් 20ක් පමණ තියනා විතරක් නෙවෙයි ඉඩමෙන් දැන්ට පොල් ගෙඩි 350ක පමණ ආදායමක් මුරේකට ලබා ගන්නවා පළදාව සහිත පොල් ගස් වලට අමතරව තවත් පොල් පැල රාශියක් පුවක් ගස් 30ක් කොස් ගස් 6ක් තේක ගස් 5ක් අඹ ගස් 5ක් බෙහෙත් නෙල්ලි ගස් 2ක් කජු ගස් 2ක් පොරක ගසක් පීදුරු කෙසෙල් ගස් දොඩම් නාරං රඹුටන් වගේ වටිනා ගස් වර්ග ඇතුළුව තවත් ගස් වර්ග බොහෝමයක් මේ ඉඩමේ තියෙනවා නිවසත් එක්ක ඉඩම විකුණන්නේ සින්නක්කර ඔප්පු සහිතව ජල හා විදුලි පහසුකම් සහිතයි ජල පහසුකම් ගැන කිව්වොත් පිරිසිදු පානීය ජලය සහිත ලිඳක් මාර්ගයෙන් නිවසට ජලය ලබා ගන්නවා නිවස පිහිටලා තියෙන්නේ ඉතාමත් සුන්දර නිෂ්කලංක පරිසරයක හරි ආලුවනේ අපි මිල ගණන් වලට ගියොත් පර්චස් 95ක විශාලත්වයක් සහිත ඉඩම සමග මේ අංග සම්පූර්ණ නිවසේ මුළු වටිනාකම වෙන්නේ රුපියල් ලක්ෂ 75යි බින්දුවයි 77යි 44යි 57යි 587 කියන දුරකථන අංකේ සම්බන්ධ කරගෙන ඔයාලා තව දුරටත් වැඩි විස්තර ගැන සාකච්ඡා කරගන්න බින්දුවයි 77යි 44යි 57යි 587 එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමු වෙමු ඉක්මන් සෙලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකත් එක්ක එකතු වුණා ඔයාලට සුබ දවසක්